අයිබෝවන් කියලා ඔගොලන් අදත් අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Effective observation. එහෙමත් නැත්නම් නිවැරදි නිරීක්ෂණය කියලා කියන්නේ රියපැදීමට ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය ආරක්ෂිත කුසලතාවයක්. රියදර පාසල මගින් රියපැදවීමට ඉගෙන ගන්න අතරතුර ඕගොල්ලන් මේ දියුණු කරන හැකියාව රියදුරු පරීක්ෂණයේ සමත් වෙන්න අත්‍යවශ්‍ය වෙනවා වගේම ඔයාලගේ මෝටර රථයේ කන්නඩි බලන එකේ වැදගත්කම ඔයාලගේ වාහනේ කන්නඩි නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා ඒව භාවිතා කරන්නේ කොහොමද කියලා අද අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මෝටර රථයේ අන්ධ ස්ථානයේ එහෙමත් නැත්නම් බ්ලයින්ඩ් ස්පොට් එක ගැන අද අපේ වීඩියෝ එකේ අන්තිමට අපි කතා කරනවා. මුලින්ම අපි බලමු ඕගොල්ලන් කන්නඩිය බලන්න ඕනේ කියලා. ඕනම රියදුරෙක් ප්‍රමුඛතාවයක් විදිහට බලන්නේ තමන්ගේ වාහනේ අනතුරකින් වළක්ව ගන්න. එහෙමත් නැත්නම් ඒකේ ගැටෙන එක වළක්ව ගන්න. ඒකට හොඳම ක්‍රමය නම් අපගේ පසුපස හා දෙපැත්තේ තියෙන කන්නඩි නිතරම පරීක්ෂා කරන එක. ඒ වගේම තමයි අපි සාමාන්‍යයෙන් වාහනයක් එලවගෙන යනකොට අපි නිතරම අපේ වේගය හා දිශාවල් වෙනස් කරනවා. එතකොට අපි යන දිශාවත් එක්ක වෙනත් කෙනෙක්ට ඒ අපේ ක්‍රියාමාර්ගය බලපානවද කියලා දැනගන්න පුළුවන් වගේම එතෙන්ට කවුරු හරි එන්න බලාපොරොත්තු වෙනවද කියන එකත් අපිට කන්නඩි වලින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙහෙම නිතරම කන්නඩි පරීක්ෂා කරනකොට අපිට පුළුවන් වෙනවා අපේ වාහනේ වටේ ආරක්ෂිත බුදුපුරක් එහෙමත් නැත්නම් සේෆ්ටි බබල් එකක් නිර්මාණය කරගන්න. නමුත් සමහර වෙලාවට අපිට පිටිපස්සෙන් ළඟින් එන වාහනේ රියදුරෙක් වාහනේ පදවන විදිය අපිට වෙනස් කරන්න බෑ. මේගොල්ලන් අපි ටේල් ගේටර් රියදුරන් ලෙස හඳුන්වනවා. නමුත් මේ වගේ අවස්ථාවකදී ඔයගොල්ලන්ගේ වාහනේ ඉදිරිපස ගැටුමක් සිදු වුණොත් මෙහි පිටිපස්ස සිදුවන ගැටීමත් වැඩි නිසා ගොඩක් ලොකු අනතුරක් සිදු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී සිදුවන ගැටීම අවම කරගන්න ඕගොල්ලන් නිතර කන්නඩි පරීක්ෂා කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් වෙනවා ඕගොල්ලන්ගේ වාහනේ ඉස්සරහින් වැඩිපුර ඉඩක් තියාගෙන ඕගොල්ලන්ගේ වාහනේ පදවන්න. ඉතින් මේ වගේ සිදුවෙන අනතුරක් වළක්ව ගන්න ඕගොල්ලන් දැන් කොහොමද කන්නඩි හදන්න ඕනි කියලා අපි බලමු. කන්නඩි හදන්න කලින් ඕගොල්ලන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඕගොල්ලන් වාඩි වෙලා ඉන්න ආසනය ඕගොල්ලන්ට හැමදේම පහසුවෙන් හසුරුව ගන්න පුළුවන් විදියට හදලා තියෙන්න ඕනේ. දැන් ඕගොල්ලන්ගේ ආසනය සකස් කරලා ඉවරලා අපි බලමු සෙන්ටර් මිරර් එක. එහෙමත් නැත්නම් රියර් මිරර් එක කොහොමද හදාගන්නේ කියලා. මේ කන්නඩිය වටේට ප්ලාස්ටික් රාමුවක් තියෙනවා. ඒක නිසා කිසිම අවස්ථාවක වීදුරුව ස්පර්ශ කරන්නේ නැතුව ප්ලාස්ටික් රාමුවෙන් අල්ලගෙන ඕගොල්ලන්ට මේ මිරර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හැබැයි අපි මතක තියාගන්න ඕන ප්‍රධානම කාරණයක් තමයි අපි කොයි වෙලාවත් අපේ ඇඟිලි සලකුණු මේ වීදුරුවේ හිටින්න තියන්න හොඳ නැහැ කියන එක. මොකද එහෙම වුණාම මේ වීදුරුව හීරෙනවා වගේම කාලයක් යනකොට මේ වීදුරුව නරක් වෙලා යන්නත් ලොකු හේතුවක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි රාත්‍රියේදී ඕගොල්ලන් වාහනේ ධාවනය කරනකොට පිටිපස්සේ ලයිට් එළිය වැදුනහම මේකේ ලොකු හීර්ලි ඉරිත් පේන්න පුළුවන්. මේ වෙලාවේදී අපි උපරිම පෙනීමක් ලබා ගන්න වාහනේ හරියට සීට් එකේ හේතු වෙලා එකපාරම කන්නඩිය හදන්න උත්සාහ කරන්න ඕනේ. මොකද අපි ඉස්සරහට නැවිලි ඉවර වෙලා මේ කන්නඩිය හැදුවොත් අපි ගානට සීට් එකේ හේතු වුණාම අපිට පේන්න දිශාව වෙනස් වෙන්න පුළුවන්. හොඳයි. දැන් ඕගොල්ලන් හරියටම සීට් එකේ වාඩි වෙලා නම් ඉන්නේ. දැන් ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේ පේන විදිහට කන්නඩිය හරි මැදින් සිටිජේ එහෙනම් නැත්නම් අහස හා පොළව හමු වෙන තැන හරියටම මැදින් පේන විදිහට කන්නඩිය සකස් කරගන්න ඕනේ. එතකොට වාහනේ පිටිපස්සේ සිදුවෙන දේ ගැන නිවැරදි අවබෝධයක් ඕගොල්ලන්ට ඉක්මනින් ලබා ගැනීමට හැකි වෙනවා. හොඳයි. දැන් අපි බලමු ඕගොල්ලන්ගේ වාහනේ දෙපැත්තේ තියෙන කන්නඩි දෙක කොහොමද සකස් කරගන්නේ කියලා. ඕගොල්ලන් හරියට ඕගොල්ලන්ගේ ආසනේ වාඩි වුණාට පස්සේ ඕගොල්ලන්ගේ වාහනේ දකුණු පැත්තේ දොරේ හරි ඕගොල්ලන්ට සුක්කානමට දකුණු පැත්තේ හරි ඕගොල්ලන්ගේ සයිඩ් මිරර් ඇඩ්ජස්ට්මන්ට් එක තියෙනවා. ඒකේ මැනුවල් ඇඩ්ජස්ට්මන්ට් එකක් නම් තියෙන්නේ කන්නඩියේ තියෙන තැන වීදුරුව අයිනේ පොඩි කූරක් ඕගොල්ලන්ට දකින්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ දේවල් පාවිච්චි කළා ඕගොල්ලන්ගේ දෙපැත්තේ පැති කන්නඩි දෙක වෙනස් කරගන්න ඕගොල්ලන්ට හැකියාව ලැබෙනවා. ඉතින් මේ ස්විච් එක මගින් ඕගොල්ලන්ට L පැත්තෙන් left හා R පැත්තෙන් right කියලා අදහස් කරනවා වගේම මේ ඊතල වලින් ඕගොල්ලන්ට අවශ්‍ය පැත්තකට කන්නඩිය හසුරව ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ වීඩියෝ එකේ පේන විදිහට ඕගොල්ලන් කන්නඩිය කොහොමද හසුරව ගන්න කියලා. පේනව නේද? අපි මුලින්ම වාහනේ කන්නඩිය දෙකට බෙදා ගන්න ඕනේ. දෙකට බෙදාගත්තාම ඕගොල්ලන්ට සිතිජේ පේන තැන. ඒ කියන්නේ අහසයි පොළොවයි පේන තැන හරියටම කන්නඩියේ මැද හරියෙන් පේන්න ඕනේ.
ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කන්නඩිය හරියට කෙලින් තුනට බෙදා ගන්න ඕනේ. එතනින් තුනෙන් පළවෙනි කොටස ඕගොල්ලන්ට ඔයගොල්ලෝ වාහනේ ඉතුරු තුනෙන් දෙකක් කොටස වාහනේ එළිය පේන විදිහට ඔයගොල්ලන් කන්නඩිය හදා ගන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට කොච්චර කන්නඩිය හැදුවත් ඕගොල්ලන්ට පේන්නේ නැති ප්‍රදේශයක් තියෙනවා කියලා කිව්වොත් ඕගොල්ලන් විශ්වාස කරන්න පුළුවන්ද? නිෂ්පාදකයන් විසින් කොයි විදිහේ තලදර්පණ පාවිච්චි කළත් තාමත් අපිට පේන්නේ නැති තැන් ගොඩක් තියෙනවා. ඒවට අපි කියන්නේ බ්ලයින්ඩ් ස්පොට් කියලා. ඒ කියන්නේ වාහනයක අපිට පේන්නේ නැති කෝණ ගොඩක් තියෙනවා. මේවා අන්ධ ලප ප්‍රදේශ කියලාත් අපිට හඳුන්වන්න පුළුවන්. මේවා අවම මට්ටමක තියාගන්න හැකි වෙන්න තමයි අපි කන්නඩි සකස් කරගන්න ඕන වෙන්නේ. හොඳයි. දැන් ඕගොල්ලන් හිතන්න ඕගොල්ලන් ඉන්නේ මේ සුදු පාට කාර් එකේ කියලා. වීඩියෝ එකේ පේන විදිහට සුදු පාට කාර් එකට ඉස්සරහින් ප්‍රදේශය ඕගොල්ලන්ට හොඳටම නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ගේ දෙපැත්තේ තියෙන වීදුරු දෙකෙනුත් ඕගොල්ලන්ට යම්කිසි නිරීක්ෂණයක් ගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට පේනවා නේද ලා කොළ පාට ප්‍රදේශයක්. ඉතින් ඕගොල්ලන්ට අන්නේ ප්‍රදේශය ඕගොල්ලන්ගේ මැද කන්නඩියෙන් හරි දෙපැත්තේ පැති කන්නඩි දෙකෙන් හරි නිරීක්ෂණය කරන්න පුළුවන්. නමුත් මේකේ රතු පාටින් පෙන්වලා තියෙන ප්‍රදේශය බ්ලයින්ඩ් ස්පොට් එකට. එහෙම නැත්නම් අන්ධල ප්‍රදේශයට අදාළ වෙනවා. මේ ප්‍රදේශයේ තියෙන දේවල් ඕගොල්ලන්ට අනිවාර්යෙන් නිරීක්ෂණය කරගන්න ඕන නම් ඕගොල්ලන්ට හිස දෙපැත්තට හරවලා උරහිසට ඉහළින් බලන්න සිදු වෙනවා. ඉතින් මේ විදිහට අපි අපේ කන්නඩි හදාගත්තට පස්සේ අපිට හොඳ නිරීක්ෂණයක් වාහනය ආරක්ෂිතව ධාවනය කරන්නට හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන් ප්‍රායෝගික පරීක්ෂණයට ඉදිරිපත් වෙන අවස්ථාවේදී ඕගොල්ලන් ඒ ප්‍රායෝගික පරීක්ෂණයේ පෙන්වන වාහනේ කන්නඩිය අතින් සකස් කරන එකක් නම් ඕගොල්ලන්ට පුළුවන් රේදුරු පරීක්ෂකතුමාගෙන් ඒකට උදව්වක් ඉල්ලගන්න. ඉතින් අදත් අපි හිතනවා අපේ වීඩියෝ එකකින් ඕගොල්ලන් ජීවිතයට වැදගත් වෙන වටිනා දේවල් ටිකක් එකතු කරන්න පුළුවන් වුණා කියලා. ඕගොල්ලන්ගේ අදහස් පහලින් කමෙන්ට් එකකින් දක්වන්නත් අමතක කරන්න එපා. අපි නැවත හමු වෙනකන් පරිස්සමින් ඉන්න. ඔබට සුබ දවසක් වේවා.